සුබම සුබ දවසකට සුදෝ ස්වාමින් වහන්සේගේ ආශිර්වාදයත් රැගෙන ඔබේ හදවතට නිවසරෙන මේ මොහොතේදී මගේ රත්තරන් අම්මිතාති දුවේ පුතේ මාර්තු මාසයේ 13 වෙනි සඳුදා ඔබේ හදවතරෙන්දී මට මෙන්න මෙහෙම දෙයක් ජේසුගේ ගමන තුල කුරුසේ ගමන තුල හම් වෙනවනේ වෙරෝනිකා කියලා ස්ත්‍රියක් ඇර තෑග්ගක් හම් වෙනවා ජේසුගේ ජේසු ඔච්චර දුක් විඳලා ලේ ගලාගෙන වැටි වැටි යන මේ ගමන තුල වෙරෝනිකාට තෑග්ගක් දෙනවා ඒ තමයි වෙරෝනිකාට ලොකු දෙයක් කරගන්න බැරුව යනවා මේ මොහොතේදී ගහන ඒ ජුදෙයින්ව නවත්තන්න වෙරෝනිකාට බෑ නමුත් වෙරෝනිකාට කරන්න පුළුවන් දෙයක් තිබුණා හැබැයි අය දිර්ය කාන්තාවක් වෙරෝනිකා කියලා කියන්නේ මේ හැමෝම ඉන්නකොට සේරමල්ලා නිකන් යුද්ධයක් වගේ මොහතක ඉදිරියට ගිහිල්ලා ලේන්සුවක් අරගෙන ගිහිල්ලා රෙදි කෑල්ලක් අරගෙන ගිහිල්ලා ඒ ජේසුගේ මූණ පියදානවනේ පුංචි සහනයක් දෙන්න පුංචි සැනසීමක් දෙන්න ජේසු දෙන තැඟ තමයි ජේසුගේ ශ්‍රී මූණ ඇයට දෙනවා තැඟක් හැටියට ශ්‍රී මූණ තැඟක් හැටියට පරිත්‍යාග කරනවා වෙරෝනිකාට මගේ රත්තරන් අම්මේ තාත්තේ දීපතේ තව කිනුගේ ජීවිතේ තියෙන ඒ මහා බර භාවෙන් පීඩාකාරී භාවය තුළ ඉන්න මොහොතේදී අපිට පුළුවන් නම් පුංචි සහනයක් වෙන්නට ස්වාමින් වහන්සේ ඒ මොහොතේම වෙරෝනිකාට තෑග්ගක් දෙන්න පරක්කු කළේ නැහැ. ඒ මොහොතේම දෙන්නෙන් දෙයා she was rewarded දෙන්නෙන් දෙයා ඒ මොහොතේම තෑග්ගක් දුන්නා ශ්‍රී මූණ. ඉතින් ඒ වගේ අපිටත් දෙන්නෙන් දෙයා ඒ මොහොතේම අපේ ස්වාමින් වහන්සේ ඒ අවශ්‍ය කරන ආශිර්වාදය දෙනවාමයි. රැඳෙන්න අපිත් එක්ක I want Seth.